ඔන්න ඉතින් තවත් රිවිව් සෙග්මන්ට් වීඩියෝ එකකින් අපි ඇවිල්ලා ඉන්නවා. අලුතෙන්ම ප්‍රොඩක්ට් එකක් ඇවිල්ලා තිනවා MSI brand එකේ Prestige laptop එක. මේ Prestige laptop එක පර්පස් දෙකකට පාවිච්චි වෙනවා. එකක් තමයි වර්ක් ස්ටේෂන් එකකට ගන්න පුළුවන්, වීඩියෝ එඩිටිං, මියුසික් ප්‍රොඩක්ෂන්, එහෙම නැත්නම් ගේමින්. මේ සෙග්මන්ට් දෙකෙන්ම ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ලැප්ටොප් එකක් තමයි අද මං ඕගොල්ලන්ට අන්බොක්ස් කරලා පෙන්නන්නේ. ඉතින් අපි ඒකයි කිව්වේ වෙනස් විදිහේ ප්‍රොඩක්ට්ස් තමයි මේ වෙලාවේ අපි රිවිව් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ තියෙන AI enhanced processor එකත් එක්ක එන Ultra 7 processor එකක් තමයි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඒ වගේම 32 GB RAM එකකුත් ඇවිල්ලා තියෙනවා. 1 TB NVMe SSD එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඉතින් මේ Ultra 7 processor එකත් එක්ක තියෙන විශේෂත්වය තමයි Intel Arc 140 graphics ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම ඔයාට ගේම් ගහන්නත් එහෙම නැත්නම් වීඩියෝ රෙන්ඩරින් කරන්නත් ඒ තියෙන ප්‍රොසෙසර් එකේ GPU එකේ කම්බයින් එක ඇත්තටම බලපානවා. ඉතින් අපි බලමු මේක අන්බොක්ස් කරලා මේකේ තියෙන මැටීරියල් ක්වොලිටි එක ඒ ග්‍රේඩ් එකට ඇත්තටම හොඳට වැඩ කරන්න පුළුවන්ද කියලා. අන්බොක්ස් කරලා බලමු එහෙනම්. ඉතින් හොඳ ෆිනිෂ් එකකින් තියෙන පැකේජ් එක අපි ඕපන් කරලා ගත්තාම මෙතන තියෙනවා ලැප්ටොප් එක. අපි ලැප්ටොප් එකට කලින් මොනවද අනිත් දේවල් තියෙන්නේ කියලා බලමු. මවුස් එකකුත් මේගොල්ලෝ මේකට දීලා තියෙනවා. ඔයගොල්ලන්ට පේන්න තියෙනවා MSI එකේ එන වයර්ලස් මයිස් එකත් මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඊළඟට චාර්ජින් ඩොක් එක අපි බලමු කොහොමද එන්නේ කියලා. පොඩි ඩොක් එකක් මේගොල්ලෝ දීලා තියෙන්නේ මේකට. සාමාන්‍ය ඇත්තටම ඔයා එහෙ මෙහෙ අරන් යනවා නම් එච්චර බර නැහැ. වේට් එක සෑහෙන අඩුයි. ඉතින් මේ තියෙන්නේ ඒකේ එන පවර් ඇඩැප්ටර් එක, පවර් කේබල් එකත් ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ස්ක්වයර් පින් එකත් එක්ක මේගොල්ලෝ ඒක දීලා තියෙන්නේ. ඊළඟට ගත්තාම කැටලොග් එක ඇවිල්ලා තියෙනවා. ඉතින් ලැප්ටොප් එකේ ඕපන් කරාම බොක්ස් එකේ ඉන්ක්ලූඩ් කරලා තියෙන දේවල් ටික තමයි මේ. ඔන්න ඉතින් ඔයාලා බලාගෙන හිටපු MSI Prestige laptop එක තමයි මේ. ග්‍රේ කලර් ෆිනිෂ් එකක් තියෙන MSI logo එක ලස්සනට මෙතන එම්බොස් කරලා තියෙනවා. මම මේක ඕපන් කරලා පෙන්නන්නම්. ස්ලික් ඩිසයින් එකක් තියෙන්නේ. ඇත්තටම බෙසල්ස් වල එහෙම ඇත්තටම ලොකු ටෙන්ෂන් එකක් නැහැ ඕපන් කරද්දි. කිසිම අපහසුතාවයකින් තොරව ඔයාලට මේක ඕපන් කරගන්න පුළුවන්. ලිඩ් එකෙන්ම මෙතනින් ඕපන් කරන්න පුළුවන්. ලැප් එක වෙනම ඔයාලට මෙතනින් ටච් කරන්න ඕනේ නෑ. ප්‍රීමියම් ක්වොලිටි එක තියෙන්නේ අන්න එතන. ඔයා ලැප් එකක් ගන්නකොට කිසිම කරදරයක් නැතුව මෙන්න මෙහෙම ඕපන් කරන්න පුළුවන්ද කියලා බලන්න. ප්‍රෙස්ටීජ් එකේ ඒ ඔප්ෂන් එක තියෙනවා. ඉතින් බැක්ලිට් කීබෝඩ් එක ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. Intel Arc graphics එක කියන්නේ Ultra 7 processor එකක් ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. මේකේ එන SSD එක 1 TB NVMe SSD එකක් තමයි මේකට ඉන්ක්ලූඩ් කරලා තියෙන්නේ. ඒ වගේම 32 GB RAM එකක් මේකට ඇවිල්ලා තියෙනවා. ඉතින් අප්ග්‍රේඩ් කරන්න පුළුවන් full performance laptop එකක් තමයි මේ Prestige laptop එක. 14 inch screen එකක් තියෙන්නේ. 144 Hz display එකක් තියෙනවා. ඒක තමයි විශේෂම දේ. ඉතින් ගේම්ස් ගහනවා නම් ඔයාලට රිෆ්‍රෙෂ් රේට් එකත් ඒ ඔප්ෂන් එකත් මේ Prestige lap එකේ දීලා තියෙන. ඉතින් වර්ක් ස්ටේෂන් එකට විතරක් නෙමෙයි මං ඒකයි කිව්වේ. Ultra 7 processor එකත් එක්ක Intel Arc graphics දාලා ගේම්ස් ගහන්නත් ඔයාලට මේ ලැප්ටොප් එකෙන් කරන්න පුළුවන්. ඉතින් අනිත් දේ තමයි ටච් පැඩ් එක. සාමාන්‍යයෙන් Prestige laptop වල එන මේ ටච් පැඩ් එක සාමාන්‍යයෙන් ටිකක් ලොකුයි. ගොඩක් අය මවුස් එක පාවිච්චි කරන්නේ. හැබැයි මේ තියෙන ටච් පැඩ් එකේ ස්මූත්නස් එක ගොඩක් වැඩි. ස්පීකර්ස් දෙක මෙතන ඉන්ක්ලූඩ් කරලා තියෙනවා. අනිත් එක තමයි මං මේ ලැප් එක අල්ලන් ඉන්නේ මේ ග්‍රිප් එකෙන්. ස්ලික් ඩිසයින් එක කිව්වේ එන්නේ ඒකයි. ඉතින් ඔයාට එහෙම අරන් යනවා නම් ඇත්තටම ගොඩක් කන්වීනියන්ට් විදිහට තියෙන. ඉතින් 14 inch screen size එකත් එක්ක ඔයාට පෝටබිලිටි එක ඇත්තටම වටිනවා. ඉතින් මෙතන අපි ගත්තාම HDMI port එක වෙනම ඇවිල්ලා තියෙනවා, නෙට්වර්ක් පෝට් එක තියෙනවා. ඊළඟට USB ඔයාට ප්ලග් ඉන් වෙනම දෙකක් නෑ එකයි තියෙන්නේ. USB එකයි මෙතෙන්ට ඇවිල්ලා තියෙන්නේ. ඊළඟට aux cable එක ගහනවා නම් ඔයාට ඒකටත් වෙනම පෝට් එක දීලා තියෙනවා. Type C options මෙතන දෙකක් දීලා තියෙනවා. OTG ventilation වලට වෙනම ඩිසයින් කරලා තියෙන්නේ. මේක තමයි ලැප්ටොප් එකේ එන thickness එක. ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඇත්තටම weight එක අඩුයි. Full HD screen එකක් තියෙන්නේ. ඉතින් මේ ලැප්ටොප් එක ඔයාට දැන් MSK Computers එකට ආවොත් අපෙන් මිලදී ගන්න පුළුවන්. කැමති නම් කොකෝ එකෙන් පේ කරලා ගන්න පුළුවන්. නැත්නම් PayZ option එක තියෙනවා. එහෙම නැත්නම් ක්‍රෙඩිට් කාඩ් එකෙන් ගෙවලා ගන්න පුළුවන්. ඔයාට ගෙදරටම ගෙන්න ගන්න ඕන නම් ලංකාවේ ඕනම තැනකටත් අපි ඩෙලිවර් කරනවා. ඉතින් ඇවිල්ලා බලන්න මේ වගේ ලැප්ටොප් ඔප්ෂන් ගොඩක් තියෙනවා. ඉතින් මේ වගේ යුනික් ප්‍රොඩක්ට්ස්, යුනික් ඩිසයින් එකකින් තියෙන දේවල් අපි රිවිව් කරන ගමන් හම්බෙමු තවත් වීඩියෝ එකකින්..